ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. ICT ගුරුවරයා YouTube නාලිකාවේ Excel පිළිබඳව අරන්ගෙන වීඩියෝ මාලාවේ 5 වෙනි වීඩියෝ එක තමයි අද ඔබ වෙත අරන් ඉන්න මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මීට කලින් අපි වීඩියෝ 4ක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ 4 ඔබ නරඹලා තියෙනවා නම් ඔබට ගොඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ පිළිබඳව අත්දැකීම් ලබා ගන්න. ඉතින් මේ තියෙන්නේ මීට කලින් මම අරන් ආපු වීඩියෝ 4. ඉතින් මේ 4 ඔබ ෆලෝ කරන්න කියන ඉල්ලීම මේ වීඩියෝ එක බලන්න කලින් කියනවා. ඉතින් Excel වල බේසික්ම දේවල් අරන් ආවා මේ වීඩියෝ වලින්. ඉතින් මේ වීඩියෝ ඇත්තටම වැදගත් වෙනවා පාසල් දරුවන්ට, ඒ වගේම වෙනත් පාඨමාලාවන් හදාරන අයට, ඒ වගේම විශ්වවිද්‍යාල දරුවන්ට, මේ වගේ හැම කෙනෙක්ටම මේ Excel පිළිබඳව අවබෝධය අද වෙන විට වැදගත් වෙලා තියෙනවා. ඒ නිසා ඔබට ගොඩක් වැදගත් වේවි. ඉතින් ඔබ රැකියා කරන ස්ථානයක වුවත් ඔබට වැඩියෙන්ම වැඩ කරන්න තියෙන මෘදුකාංගයක් තමයි මේ Excel කියලා කියන්නේ. ඉතින් මේ Excel වලින් වැඩ කරන්න පුළුවන් ඔබට ලෝකේ ඔබට යන්න පුළුවන් අවස්ථා ගොඩක් තියෙනවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ Excel වල කොහොමද අපි රෑන්ක් එකක් ඩිසයින් කරගන්නේ කියලා. අපිට පාසලක පන්ති කාමරයක් තුළ ඉන්න දරුවන්ගේ ලකුණු ලැයිස්තුවක් අපි ගත්තොත් ඒ ලකුණු වලින් අපට රෑන්ක් එකක් හදාගන්න අවශ්‍ය වෙනවා. සමහරට ඔබේ ආයතනයේ විවිධ වූ කාර්යයන් සඳහා මේ වගේ රෑන්ක් එකක් ඔබට හදාගන්න අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ අනුපිළිවෙලක් වැඩිම අගයට පළවෙනි ස්ථානය ලබා දීලා දෙවෙනි ස්ථානය ඊළඟට තියෙන අගයට ලබා දීලා මේ වගේ රෑන්ක් එකක් අපිට ඩිසයින් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ රෑන්ක් එකක් හදාගන්න මේ Excel වල අපට පහසුවෙන්ම පුළුවන්. ඉතින් ඒ සඳහා අපට දීලා තියෙනවා Excel වල පහසුකමක් මේ රෑන්ක් කියන ෆන්ක්ෂන් එකක් අපට දීලා තියෙනවා. ඉතින් මම මෙතන රෑන්ක් එකක් හදාගන්න මම එක්සැම්පල් එකක් විදිහට මෙතන සටහන් කරගෙන තියෙනවා ළමයි කීපය දෙනෙක්ගේ නම්. මම මෙතන මාක්ස් ටිකක් ඇතුළත් කරගන්නවා මේ විදිහට. අපි සාම්පල් එකක් විදිහට මෙහෙම මාක්ස් ටිකක් අපි ඇතුළත් කරගමු. ඊට පස්සේ අපට පුළුවන් රෑන්ක් එකක් මෙතනින් කොහොමද අපි රෑන්ක් එක හදන්නේ කියලා ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තට මේ Excel වල වැඩ කරනකොට ඉතාමත් පහසුවෙන් වගේම ඉතාමත් වේගෙන් කාර්යක්ෂමව අපට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ අත්දැකීම ඔබ කාර්යාලයක හෝ වෙනත් ආයතනයක වැඩ කරනවා නම් ඔබ දන්නවා මේ Excel කොයිතරම්නම් අපට අවශ්‍ය වෙනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම මේ විදිහට මාක්ස් ටිකක් ඇතුළත් කරගත්තා. දැන් මට ඕනේ මේ මාක්ස් වලට අනුව මේ කොලම් එකේ මේ රෑන්ක් කියන තීරුවේ මේ එක එක ළමයා අරන් තියෙන රෑන්ක් එක එයාගේ වැඩිම ලකුණු වලට පළවෙනි ස්ථානයත් ඊළඟ එකනට දෙවෙනි ස්ථානයත් මේ විදිහට අපි ගන්නෙ කොහොමද කියලා අපි බලමු. ඉතින් අර සුපුරුදු පරිදි අපි දන්නවා ගණනය කිරීමකදී මුලින්ම අපි සමාන ලකුණු ඇතුළත් කරන්න ඕනි කියලා මම ඔබට කලින් කියලා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට සමාන ලකුණු ඇතුළත් කරලා මම මෙතනට ගන්නවා රෑන්ක් කියන ෆන්ක්ෂන් එක. රෑන්ක් කියලා අරගෙන මම මෙන්න මේ පරාසය මේ සෙල් රේන්ජ් එක මේ කෝෂ පරාසය මම මෙතනින් මේ විදිහට ඇතුළත් කරනවා. ඇතුළත් කරලා මම මෙතනට මේ ටික වෙන් කරනවා කමාවක් දීලා. ඉතින් මම ඇතුළත් කරලා තියෙනවා කෝෂ පරාසය තමයි මේ B2 වල ඉඳලා B11 දක්වා. B2 ඉඳලා B11 දක්වා කෝෂ පරාසය මම මෙතනින් ඇතුළත් කරා මේ විදිහට. ඉතින් ඔබට හරිම ලේසි මෙතනලා සිලෙක්ට් කරන්න තමයි මේක තියෙන්නේ. ඉතින් හරිම ලේසි මේ වැඩේ කරන්න පුළුවන්. මවුස් පොයින්ට් එක තියලා ඩ්‍රැග් කරන ගියායින් පස්සේ මේ විදිහට ඔටෝමැටිකලි මෙතෙන්ට එනවා. ඉතින් මේක අපට ටයිප් කරලා ගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් කමාවක් දීලා නැවත වතාවක් මේ ටික
සිලෙක්ට් කරනවා. ඔබට පැහැදිලි ඇති මේ ඒ කියන්නේ මේ ටිකම නැවත වතාවක් මම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඉවරලා මම මෙතනින් පොඩි දෙයක් කරනවා. මෙන්න මේ ඉංග්‍රීසි අකුර සහ මේ අංකය අතරට මෙන්න මෙතනට මම දෙනවා ඩොලර් මාක් එක. කම්පියුටර් එකේ කීබෝඩ් එකේ තියෙනවා මේ ඩොලර් මාක් එක. පොඩ පුළුවන් shift key එකත් එක්ක හතර ඉලක්කම කියන්නේ උඩ තියෙන කීබෝඩ් එකේ හතර ඉලක්කම් ගන්න ඩොලර් මාක් එක තියෙනවා මෙතන. මෙන්න මේ ඩොලර් මාක් එක මෙතනට ඇතුළත් කරනවා. ඒ වගේම මම මෙතනටත් ඇතුළත් කරනවා. මේ ඉලක්කම සහ අක්ෂරය අතරට තමයි ඇතුළත් කරන්නේ. මම මෙන්න මෙතනට ඇතුළත් කරනවා ඩොලර් මාක් එක. ඔබට පැහැදිලිව පේනවා ඇති. මම ඊට පස්සේ මේ වරහන වහනවා. ආයසරයක් ඔබට මතක් කරන්නම්. සමාන ලකුණ දාලා රෑන්ක් කියලා මෙතන අපි ටයිප් කරලා වරහනක් ඕපන් කරලා පළමු වතාවට මේ ටික මම සිලෙක්ට් කරා. කෝස පරාසය ලබා දුන්නා. ඊට පස්සේ කමාවක් දීලා නැවත ඉම කෝස පරාසයම ලබා දුන්නා. ලබා දීලා මේ ඉලක්කම සහ අක්ෂරය අතරට ඩොලර් මාක් එකක් දැම්මා. ඒක තමයි මම මෙතන කරේ. ඉතින් හරිම පහසුවෙන් අපිට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඊට පස්සේ මම කීබෝඩ් එකේ enter key එක press කරනවා. enter key එක press කරාම automatically මෙයාට ආවා මෙයාගේ rank එක තමයි මේ සමන් කියන මේ පළවෙනි එක්කෙනාගේ rank එක 3. එයා තුන්වෙනි තැනට තමයි ලකුණු ලබාගෙන තියෙන්නේ කියන පණිවිඩය තමයි මේ function එක හරහා ඔබට මේ ලබා දීලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක drag කරනවා පල්ලෙහාට. මම කලින් කියලා දුන්නා මේ drop down ආකාරයට. එහෙම නැත්නම් මේ මෙතන තියෙන මේ දකුණු පැත්තේ මේ තියෙන කොටුවක ආකාරයේ තියෙන හැඩතලයේ මේ විදිහට ප්‍රෙස් කරගෙන පල්ලෙහාට මම drag කරගෙන යනවා. මේ විදිහට මම drag කරනවා මෙතනින් අතාරිනවා. ඊට පස්සේ මේ බලන්න rank එක automatically ආවා. ඉතින් මෙතන වැඩිම ලකුණු තියෙන එක්කනට අපිට මෙතනින් පේනවා 900 තමයි තියෙන්නේ. ඉතින් එයාට එක ලැබිලා තියෙනවා. ඉතින් අඩුම ලකුණු තමයි මෙයා. ඉතින් මේ විදිහට rank එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක පාසලක ගුරුවරුන්ට නම් ගොඩක් වැදගත් වෙනවා. ප්‍රගති වාර්තාව හදනකොට ඔබට ඉතාමත් පහසුවෙන් මේ වැඩේ කරන්න පුළුවන්. අපි හිතමු මෙතන අපි ලකුණක් වෙනස් කරනවා කියලා. වෙනස් කරලා අපි බලමු මේ විදිහට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපි මේක වෙනස් කරත් මම මෙතනට දෙනවා 760. 760 දීලා මම අයින් වුණාට පස්සේ ඒත් මෙතන වෙනස් වුණේ නැහැ. මේ පරාසය දෙක කියන පරාසයට මෙතනින් අපි මෙතන ලොකු වගයක් දීලා බලමු. අපි මෙතන දෙනවා 950. ඒකට තමයි මෙතෙන්ට දෙන්නම්කෝ. ඒකට ඔයාලට පැහැදිලි වෙනවානේ මේ අවසානයේ එක්කනට මම දෙනවා 950. 950 දුන්නොත් අපි දන්නවා වැඩිම ලකුණ. එහෙනම් මෙයාට එක වැටෙන්නම ඕනි. අපිට මෙතනින් පැහැදිලි වෙනවා මේ බලන්න. එක වැටුණා. ඉතින් අපට මෙතන වැරදීමක් වෙලා තිබුණත් මේක එඩිට් කරාට පස්සේ රෑන්ක් එකත් ඔටෝමැටිකලි වෙනස් වෙනවා. ඉතින් මේක ඉතාමත් පහසුවෙන් මේ වැඩේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මම හිතනවා ඔබට එහෙනම් පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඔබට ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් බාර් එකේ කමෙන්ට් කරන්න. ඔබට අවශ්‍ය කරන මඟ පෙන්වීම කරන්න. ඉතින් ඉතා ඉක්මනින් ඊළඟ වීඩියෝ එකත් ඔබ අතටම අරන් එනවා. ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත් මම මේ අරන් එන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.